ආමාන්‍යයෙන් අපේ ලංකාවේ මේ දවස්වල කතා කරන දෙයක් තමයි මේ කාලේ නම් ලංකාවේ ඉන්න හැමෝටම හරිම අපහසුයි. බොහෝ දෙනා රට අතහැරලා යන්න උත්සාහ කරනවා. හැබැයි සල්ලි තියෙනවනම් අපි කවුරු රට අතහැරලා යන්නේ නැහැ. අපිට සල්ලි නැති නිසානේ අපි මේ දේවල් කරන්නේ. හැබැයි හැමෝම මූලික කරගන්නේ ධනය. හැබැයි ධනය ලබා ගන්නට නම් ඔබතුමන් කියන ආකාරයට මේ කුළුණු පහම එකලස ශක්තිමත් වෙන්නට ඕනනේ. දැන් මූලිකම දේ ඔබතුමන් කෝ මනස. මනස හැම විටම කඩාගෙන වැටෙනවා නම් කිසිම දෙයක් කරන්න හැකියාවක් නැහැ. මේ කතා කරන මොහොතේදීත් අනේ අපොයි කියන බොහෝ පිරිසක් ඉන්න පුළුවනි. සහ සතුටින් ඉන්න පිරිසක් වෙන්නටත් පුළුවනි. අපි මනස කොහොමද අල්ලගන්නේ? කොතනින්ද අල්ලගන්න ඕන? ඔව් මනස හරියට වඳුරෙක් වගේ කියලා කියනවා නේද? ඊළඟට කියනවා මේ හිත හීලෑ නැහැ හරිම මුරණ්ඩුයි තන තන ඇවිදිනවා කියලත් සින්දුවක අහලා තියෙනවා නේද මනෝජද? අපි ඕකට ඉස්සලා මේ වා පූර්ව කතනෙකදී කිව්වා ඉඳගෙන මිනිස්සු මේ රට යන්න හදනවා කියලා. හැබැයි මම මේ දවස්වල ඇත්තටම මනෝජා මේ මිනිස්සුගේ රට යවන ව්‍යාපෘතියකට සම්බන්ධ වෙලා ඉන්නවා. මිනිස්සු සල්ලි තිබුණත් නැතත් රට යන්න බලනවා. ගිහින් ඉවර වෙලා ලොකු ප්‍රශ්න ගොඩකට මිනිස්සු මැදි වෙලා ඉන්නේ. ඉතින් ඒ නිසා මම මේ වෙලාවේ යෝජනා කරනවා මේ රැල්ලට අහුවෙන්න එපා තියලා ඉවරලා. මොකද හේතුව අපි පුණ්‍ය භූමියක අපි ඉන්නේ තියලා ඉවරලා මේ මනස හදාගන්න. පළවෙනිම කාරණේ අපිට මේ එතනින් යන්න පුළුවන්. දැන් වැඩේ වෙලා තියෙන්නේ අපි හැම කෙනාම අපි 77 වගේ කාලේ වෙනකන් අපිට මහා ලොකු ප්‍රශ්න තිබුණ නෑ නේද? මනුජර මතකද නැද්ද මන් දන්නේ නෑ. හරි එතකොට මහා ලොකු ප්‍රශ්න ගොඩක තිබුණේ අපි මේ ගැමි ආර්ථිකය සහ ස්වයංපෝෂිත තත්වයක් එක හිටියා. එතකොට අපේ මේ ජනේලේ ඇරියට පස්සේ උනේ එන්න ඕන එකයි නැති එකයි ඔක්කොම ටික එළියට ආවා. ඉතින් ඒ නිසා බුදුහාමරෝ කියව බොහොම පැහැදිලිවම මේ හැම දෙයකටම මනස තමයි ඉවහල් වෙන්නේ කියලා. ඉතින් ඒ නිසා මේ වෙලාවේ පළවෙනි කාරණය තමයි මානසික ඒකාග්‍රතාවය ඇති කරගන්න. ඉතින් මේක කරන කාරණා තුන හතරක් අපි කිව්වා. අපි ඉගෙන ගන්න කියන එක කියවන්න කියන කාරණය. දැන් අපිට අමතක වුණානේ ගොඩක් වෙලාවට දැන් ශ්‍රාව්‍ය දෘශ්‍ය මාධ්‍ය ආවට පස්සේ ඇහෙන් බලනවා කණෙන් අහනවා කියවන්න අමතක වෙලා. එහෙම නෙමෙයි කියවන්නත් ඕනේ. කියවනකොට තමයි අර මනසේ රැඳෙන්නේ. ඊළඟට වෙලා තියෙන දේ මේ මානසික ඒකාග්‍රතාවය ලබා ගන්න තව කාරණයක් තමයි චූටි විවේකයක් අරගෙන එහෙම පොඩ්ඩක් අපි ගමන් කරන්න කොහේ හරි යන්න. ඉස්සර අපි එහෙම කරා බස් එකේ ගියා. දැන් ගොඩක් වෙලාවට අපි බස් එකේ යන්න කැමති නැහැ. අපි බලන්නේ වාහනයක යන්න කියලා හිතනවා. ඒක ලොකු කාලයක් යනවා. ලොකු ගානක් යනවා. ඉතින් ඒ නිසා මම කියන්නේ සමහර වෙලාවට ගමන් කරනකොට මමත් ඉඳලා හිටලා කුටුවේ ඉඳලා මම බම්බල පිටේ ඉන්නේ. මම සමහරලාට එනකොට මේ මනෝජ මම බස් එකේ යන වෙලාවලුත් තියෙනවා. මම ගමන් කරන්න කියන්නේ ඒකයි. ඒක අලුත් අත්දැකීමක්. බස් එකේ සෙනඟ පිරිලා සීට් එකක් නැහැ. අර පොල්ලේ ඉල්ලිලා එනකොට මේ ජීවිතේ විඳින්න මම කියන්නේ අන්න ඒකයි වෙන්නේ. එතකොට දෙවෙනි කාර්යය ළඟට කරන එක කියනවා චූටි වෙලාවක් භාවනා කරන්න කියලා කියනවා. දැන් කියනකොට මිනිස්සු හිතනවා ඉතින් මේ තියෙන වැඩේ මෙන්න මේවත් එක කොහමද? නෑ අනිවාර්යයෙන්ම ඔබ අර උදේ පාන්දර නැගිටලා පොඩි වෙලාවක් ඔබ භාවනා කරනකොට වෙන්නේ හිත දියුණු කරනවානේ. හිත දියුණු කරනකොට වෙන්නේ ඔබගේ මනස එකපාරටම ප්‍රතිචාර දක්වන්න ඔබ ඉදිරිපත් වෙනවා. ගොඩක් වෙලාවට වෙන්නේ එතකොට දැන් අපි ප්‍රශ්නයක් ආපුකම එකපාරට රතුපාට බටන් එක ප්‍රෙස් කරන්නේ නැතුව අපි යෝජනා කරන ඔබ භාවනා කරලා හරි හිත පොඩ්ඩක් දියුණු කරගෙන ඉන්නවනම් ඔබ එකපාරට ප්‍රශ්නෙට පණින්න යන්නේ චූට්ටක් මේක විශ්ලේෂණය කරන්න යනවා. අන්තිම කාරණේ තමයි මනස දියුණු කිරීමේ ඔබට ලෙන ලොකුම දේ තමයි ඔබ ධනාත්මකව මේක දකින්න. අපිට මේ තත්වයෙන් අපිට ඉදිරිපත් වෙලා මේ තත්වයෙන් අපිට යම්කිසි දවසක එළියට යන්න පුළුවන් කියන පණිවිඩයේ විශ්වාසය ඇති කරගන්න. මොකද අපි මේ වෙලාවේ අල්ලගෙන ඉන්න වෙනවනේ අර බැමිණි ඉතිහාසය වෙලා අවුරුදු 16ක් බලගම්බා රජුරුන්ගේ කාලෙදී මේක මිනිස්සු අල්ලගෙන හිටියා. අල්ලගෙන හිටපු නිසා ඉන්දියාවටත් පැනලා ගියාලු නේද? හැබැයි ඒගොල්ලෝ අයිත් ආවේ නැහැ ලංකාවට. ඒ නිසා මේ වෙලාවෙත් ගොඩ දෙනෙක් පැනලෙයි. අපි මේක අල්ලගෙන ඉඳමු කියන පළවෙනි පණිවිඩේ කියනවා. එතකොට පළවෙනි කුළුණ තමයි මේ මානසික ඒකාග්‍රතාවයේ හදන එක. මනස වැටෙන්න එපා. වැටෙන්න කමක් නැහැ. වැටුණට කමක් නැහැ. වැටෙන්න නැතුව බෑනේ. ඔබ වැටෙන්න. හැබැයි ඒකමනේ ඔබ නැගිටින්න පුළුවන් අනතිනේ තමයි භාවනාව සහ ධනාත්මක තත්වයේ කියන එක වැදගත් වෙන්නේ.